Ta-da! Say hi to these not. පුරුවට හැරලා ඉන්නවා වැඩ කරන්න දෙන්නේ. casualty යන්න බෑ දැන් ඕගොල්ලොන්ට. ඊට ස්ටඩි vlog එකක් අරගෙන එන්න I'm working on it. හරිද? මම confused වෙලා ඉන්නේ. mentally stable ද කොහොමද කියලා බලන්න. මං දන්න මං කෑව හොඳට හස්සකක් ගත්තා මේ මෙච්චර රෑ වෙලා. clinicals කියලා lectures ගිහලා රාට hospital එකේ casualty තියමු. මේ උදේ 5ට විතර පුරුවට හැරලා ඉන්නවා වැඩ කරන්න. මොකද ඊයේ රෑ කලින් නිින්ද ගියපු හින්දා. නිදිමතේ මොඩ නේරා. පුරුවට හිතා දාගන්න තමයි හැරිලා ඉන්නේ. Good morning guys. දැන් තමයි හරියටම ඇරුණේ. නිදිමත නැතුව. ටිකක් හදාගෙන එන්න. මම එහෙම කතා කරන ගමන්ම රෙකෝඩ් කරන්න හරි ආසයි. හරිද? හැබැයි මට ඒක හරිම embarrassing තාම. ඉතින් මං ඉස්සරහදී ඔයගොල්ලන්ට ඒ වගේ ක්ලිප්ස් ගොඩක් අරන් එන්නම්. මේ දවස්වල අපිට තියෙන ජීනන් ඔබ්ස් අපොයින්ට්මන්ට් එක. ඒ කියන්නේ බබාලා හම්බෙන අම්මලව, ඒ වගේම ගයිනකොලොජිකල් ප්‍රොබ්ලම්ස්, අර පීරියඩ්ස් වැඩි අමාරුයි, ෆයිබ්‍රොයිඩ්ස් වගේ ප්‍රශ්න තියෙන කට්ටියව හම්බෙන්නේ. අපි මේ දවස්වල අපොයින්ට්මන්ට් කරන්නේ ඩිසොයිසා හොස්පිටල් එකේ. ඔයගොල්ලෝ හැමෝම අහලා ඇතිනේ. කලින් මේ අපොයින්ට්මන්ට් එක අපි කරේ කාසල් හොස්පිටල් එකේ. අපි ෆයිනල් ඉයර් යන්න කලින් අපිට ජිනන් ඔබ්ස් අපොයින්ට්මන්ට්ස් එහෙම දෙකක් තියෙනවා. අපි කාසල් එකක් කරොත් ඊළඟ එක වැටෙන්නේ ඩිසොයිසා එකට. ඒ විදිහට හොස්පිටල්ස් දෙක මාරු කරලා තමයි අපොයින්ට්මන්ට්ස් දෙක අපිට දෙන්නේ. දැන් ආයෙත් හේපුණ ගමන් මොකක් හරි වැඩක් කරන්න තමයි මෙයා යන්නේ. හොරගෙඩියෝ. ඒ වෙලාව නම් ඇත්තටම වැඩක් කරා මං හිතන්නේ. මම ඔයාලට ස්ටඩි vlog එකක් අරගෙන එන්න I'm working on it. හරිද? හැබැයි මට හැම වෙලේම අර මන් දන්නේ මම නිකන් රෙකෝඩ් දෙන දැම්මට පස්සේ මට ඒක හරිම පාඩම් කරන එක හරිම ඩිස්ට්‍රැක්ෂන් එකක්. ඊළඟට අර ස්ටෝරේජ් ෆුල් වෙන එක හින්දා අර පැය ගණන් පාඩම් කරන එකක් ටයිම් ලැප්ස් දාලා ඔයාලට පෙන්නන්නත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි මම අනිවාර්යෙන්ම මේ අවුරුදු ඉවරන කලින් ඔයගලන්ට ස්ටඩි vlog එකක් අරගෙන එනවා. තව මම TikTok එකේ අප්ලෝඩ් කරානේ කොහොමද මම A levels වලට පාඩම් කරේ කියලා Colombo medicine එන්න. Colombo medicine කියලා තයි නඩ කරේ නෑ. ඒනට කොහොමද වැඩ කරේ කියලා වීඩියෝ එකක් කරානේ. ඒක අර චුටි වීඩියෝස් හින්දා පාර්ට්ස් ගොඩක් තියෙන හින්දා මට හිතුණා YouTube එකෙත් ඒ වගේ ෆුල් වීඩියෝ එකක් කරන්න. ඒක පස්සේ අරන් එන්නම්. මම ඔයගලන්ට කිව්වනේ මේ දවස්වල අපිට තියෙන්නේ ජිනන් ඔබ්ස් අපොයින්ට්මන්ට් එක කියලා. ඒක හරිම ෂෝක්. හරිද? අපිට ඉන්න ස්ටාෆ් එක, කන්සල්ටන්ට් ඉඳන් හැම සර් කෙනෙක්ම මැඩම් කෙනෙක්ම වගේ හරිම ස්වීට් and ඒගොල්ලෝ හරිම cool. super understanding. ඉතින් මේ දවස්වල අපොයින්ට්මන්ට් එක හරිම ෂෝක්. මම ජිනන් ඔබ්ස් වලට වෙනම vlog එකක් අරගෙන එන්නම්. දැනට day in my life as a med student vlog එකක් තමයි මේ. ඊට පස්සේ මම ටක් ගාලා ලැස්ති වුණා clinicals යන්න. tada! පාරෙන් මෙහෙම කොණ්ඩේ තියාගෙන මේ යන්නේ. ටක් ගාලා කොණ්ඩේ පීරගෙන යනවා. මම සාමාන්‍යයෙන් casualty කියන්නේ රෑ වෙනකන් ඉන්න වෙන දවසට තමයි ගොඩක් වෙලාවට මේ ස්ක්‍රබ් එක අඳින්නේ. නැත්තම් ටයිට් ස්කර්ට් එකක්, ගවුමක්, ඔෆිස් ලැක්ස් වගේ තමයි අඳින්නේ වෙන දවස්වලට. මේක ඉතින් අඳින casualty දවසට දවස බැඳගෙන ඉන්න පුළුවන්. හරිම පහසුයිනේ. මේක නිකන් ඇඳගත්තම හරිම පහසුයි. ලෙක්චර් හෝල් එක ඇතුලට ගියාම හොඳට AC එකේ හොඳට නිින්දත් යනවා මේක ඇඳගත්තා. හරි ලැස්ති වුණා. දැන් ක්ලිනිකල්ස් යන්න තමයි හදන්නේ. වෙනදාට නම් පයින් යන දුර. ඒ වුණාට දැන් අද නම් මට ටිකක් මේක රෙකෝඩ් කරන්න ගිහලා පරක් වුණා. ඒක හින්දා ටුක් එකක් ගන්න ටුක් එකක් ගත්තා. ඊට පස්සේ මේ ඉතින් යනවා. ඊට 900ක වගේ දුර ඉතින්. උදේට කන්නෙත් සොයිසා හොස්පිටල් එකෙන්ම තමයි දුවගෙන යනවා. පරක්කු වෙලා. මගේ වීඩියෝස් වල අර ක්ලිනිකල්ස් වලට ලෑස්ති වෙන ඒවා ගොඩක් තිබ්බට ක්ලිනිකල්ස් අතර ඒවා ගොඩක් නැහැ. Here's the wardrobe. ක්ලිනිකල්ස් අතර ගොඩක් ඒවා රෙකෝඩ් කරන්න බැහැ. මම පස්සේ එකට හේතුව කියන්න. Say hi to these notes. ක්ලිනිකල්ස් ඉවරලා ආයි මේ 12ට තමයි මේ අයි කැන්ටින් එකට යන්නේ. ක්ලිනිකල්ස් අතර ඒවා රෙකෝඩ් කරන්න ඉතින් ටිකක් බෑ. මොකද පේෂන්ට්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝගේ ප්‍රයිවසි එකට ඒක හරි නෑ. ඊළඟට විශේෂයෙන්ම ජිනන් ඔබ්ස් කියන්නේ හරිම කන්ෆිඩෙන්ෂල් පැත්තක්නේ. අනිත් එක හැමදාම අපේ සර් අපිට ක්ලාසස් ගන්නවා. ඉතින් වෝඩ් වර්ක් රෙකෝඩ් කරන්න හොඳ නෑ වගේනේ. sorry guys. ඊට පස්සේ ෆැකල්ටි එකට ආවා. ෆැකල්ටි එකට ඇවිල්ලා මම යනවා මගේ පර්සනල් ටියුටර්ව හම්බෙන්න.
පර්සනල් ටියුටර් කියන්නේ ළමයි අපේ ෆැකල්ටි එකේ තියෙන ෆැකල්ටි එකේ හැම ළමයි දෙන්නෙක්ටම එක ලෙක්චරර් කෙනෙක් දීලා තියෙනවා. ඒ ළමයි කොහොමද හොඳින් ඉන්නවද වගේ දේවල් බලන්න. ඒගොල්ලෝ මෙන්ටලි ස්ටේබල්ද කොහොමද කියලා බලන්න. ඊට පස්සේ මම ආවා ලෙක්චර් හෝල් එකට. මේ දවස්වල තාම අපිට රිප්‍රොඩක්ටිව් ලෙක්චර්ස් තමයි යන්නේ. ලෙක්චර්ස් ඉවරනකොට හොඳටම වැස්ස කවුරුත් එළියට බෑ ගන්න බැරුව ඉතින් ඉන්නවා. අද casualty හින්දා බොඩිමට නෙමේ ෆැකල්ටි එකෙන් තමයි ඉන්න තෝනේ. මේ බලන්නකෝ මාර වැස්ස. දැන් නම් හරිම කම්මැලි බෝඩිමට යන්න තමයි හිතෙන්නේ. කැෂුවල්ටි යන්න බෑ දැන් ඕගොල්ලොන්ට. ඒ හින්දා දැන් ඕගොල්ලෝ තෙලින් යන්න බෝඩින් වලට යන්න. මේ අවුදයට casualty නෑ. අපි එක තමයි අපිට ඔය ජෝක් කර කර ඉන්නේ. ඊට පස්සේ casualty පටන් ගන්නකම් අපි ගියා කැන්ටින් එකට. මගේ යාළුවෝ දෙන්න පුසුන්ට මෝරම ආදරේ. ඒ කියන්නේ නිකන් පිස්සුවෙන් වගේ මාර ආදරේ. ඉතින් එදෙන හැම වෙලේම කැන්ටින් එකේ පූසාව ළඟ තියාගෙන තමයි ඉන්නේ. ඒ දෙන්න පූසට නමකුත් දාලා තමයි තියෙන්නේ. පූසගේ නම තමයි කුචින්. ඊට පස්සේ අපි එකක් බීලා මොනවා හරි පොඩි දෙයක් කෑවා. මොකද අපි 6:00 බෝඩ් එකට යන්න ඕනේ. ඉතින් රැටපත් කන්න වෙලාව නැහැනේ. ඒක හින්දා දෙකක් බීලා මොනවා හරි ෂෝටිස් වගේක් කෑවා. මට මතක නැහැ මොනවද කෑවේ කියලා. මගේ යාළුවට ඔලුව කැක්කමක් හැදලා තමයි තිබ්බේ. දැන් යාගේ එකත් හොඳලා තියෙන්නේ. එයාව වැඩිපුරම ආදරය කරන කෙනා ඉතින් ළඟ ඉන්න හින්දා. බොයිෆ්‍රෙන්ඩ් කියන්නේ මේ කියන්නේ පූසා ගැන. ඔන්න බලන්නකෝ මෙයා කන්ෆියුස් වෙලා ඉන්නේ. ඊට පස්සේ අපි ආව වෝඩ් එකට patients ලගෙන් history අරන් examine කරලා අනේ ඊට පස්සේ අපේ සර්ලා අපිට ක්ලාස් එකක් ගත්තා මේ මෙච්චර රෑ වෙලා. ඊට පස්සේ casualty වලලා අපි දැන් බෝඩින් වලට යනවා. අද අපේ යාළුවෙක් යකාරක ඇවිල්ලා තිබ්බේ. අපිව බෝඩිම ගාවින්ම දැම්මා. ඊට පස්සේ ඔන්න රෑට කන්න තමයි හදන්නේ. 10ට විතර ඇති මං හිතන්නේ. 10:00 විතර ඇති. මේක කත්තේ අපේ කැන්ටිමෙන් ෆැකල්ටි එකේ කොහොම තියද දන්නේ නැහැ. නරකලා නන්නේ අවුලක් නැහැ. ෂේප් මං දන්නවා කෑව හොඳට අවුලක් නැහැ. ඊට පස්සේ ගොඩක්ම රැවුන ඇති හින්දාද පොඩි වැඩ වගේක් කරන්න ගියා. වෙනදට නම් casualty 12 වෙනකන් තියෙනවා. ඒත් අද කලින් ඉවරුන හින්දා වැඩ ටිකක් කරා. ඊට පස්සේ ආයෙත් උදේම යන්න ඕනි හින්දා නිදා ගන්න තමයි හදන්නේ. Thanks for watching guys. If you like my videos, do subscribe, like and share. Love you all. Bye bye.